අද මම කතා කරන්න යන්නේ brushes එලියෙන් Photoshop එකට ඇතුළට දාගන්නේ. ඒ වගේම තමයි gradients කොහොමද Photoshop එකට අලුතෙන් දාගන්නේ සහ කොහොමද Photoshop වල sinhala fonts type කරගන්න කියන එක. brushes කියන්නේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන ගිහින් brush tool එක ගත්තාම ඔයා මේ විදිහට paint කරද්දි paint කරන ඒවාට තමයි කියන්නේ brushes කියලා. ඉතින් මේ brush වර්ග තියෙනවා. ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. right click කරන්න ඔයාගේ mouse එකේ. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වගේ general brushes. එතකොට එක brush වර්ග ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ ටික ඔයාලට Photoshop වලට default එනවා. එතකොට මේ background එකේ වලාකුළක් වගේ එකක් paint කරගන්න ඕනේ. ඉතින් ඒකට ඔයාලට මෙතන brush වලින් ඒක ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඒකට මම විදියක් පෙන්නන්නම්. දැන් ඔයාලට මේ විදිහට right click කරපුවාම ඔයාලට පුළුවන් මෙතන මම cloud brush කියලා pack එකක් install කරලා දෙනවා. ඉතින් මෙන්න මේ pack එක select කරලා මේ pack එකේ එක brush එකක් මෙතනින් ඔයාලට thumbnail එක බලා ගන්න පුළුවන්. මේ brush එක කොයි වගේද කියලා. ඒ විදිහට select කරගන්නවා. මෙන්න මේ වගේ cloud එකක්. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ ඔයාලට අවශ්‍ය color එක මේ විදිහට තෝරගන්න. මම කළු පාට දැනට තෝරගන්න. ඊට පස්සේ මේ විදිහට paint කරපුවාම අඩ බලා ගන්න පුළුවන් clouds මේ විදිහට ඔයාලට Photoshop එක ඇතුලේ brushes වලින් ලේසියෙන් paint කරගන්න පුළුවන්. දැන් ඔයාලට හිතමුකෝ තව එක වර්ගයේ brushes මේ විදිහට install කරගන්න ඕනේ කියලා. හිතමු ඔයාලට trees brushes එතකොට තව fox මේ වගේ brushes ඔයාලට install කරගන්න විදිය තමයි දැන් මම කියලා දෙන්න යන්නේ. ඔයාලට පුළුවන් මේ විදිහට Google Chrome එකට ගිහිල්ලා මම brushes කියන වෙබ්සයිට් එකට තමයි යන්නේ. ඒකට ගිහිල්ලා ඔයාලට තව Google එකේ search කරලා free brushes දෙන free Photoshop brushes දෙන වෙබ්සයිට් හොයාගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම ගිහින් හිතමුකෝ මට ඕනේ tree brush එකක් කියලා මම ඒකට trees කියලා ගහනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන tree brush ගොඩක් එනවා. ඉතින් මේ brush ඔයාලට බලා ගන්න පුළුවන් premium ඒවා තියෙනවා. ඒවා නම් සල්ලි දීලා ගන්න ඕනේ. මේවා නම් free ඔයාලට install කරගන්න පුළුවන්. මෙන්න මේ tree brush එක තෝරගන්නවා. ඊට පස්සේ මම මේක free download කියන එක click කරගන්න. එතකොට මේක download will automatically begin කියලා තියෙනවා. ඒ කියන්නේ තප්පර 5 මේක download වෙන්න පටන් ගන්නවා. අන්නේ download කරන එකට ගිහිල්ලා zip file එකක් විදිහට තමයි ඒක download වෙන්නේ. downloads වලට ගිහිල්ලා මේ විදිහට right click කරලා ඒක extract කරගමු. හරි. ඉතින් extract කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන concept tree brushes කියලා මෙන්න මේ ABR file එකක් ඇවිල්ලා. අන්න ඒක තමයි ඔය. ඒක දැන් අපි කරන්න තියෙන්නේ Photoshop වලට ගිහින් brush එක select කරලා brush tool එකේ right click කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා import brushes කියලා. අන්න ඒක click කරන්න. ඊට පස්සේ මේ විදිහට අන්නේ brush එක ඔයාලට මෙතන select කරගන්න තියෙනවා. මේක. ඊපස්සේ load කියන එක දෙන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ brush pack එක මෙතනට load වුණා. ඊට පස්සේ ඔයාලට මෙතන කැමති ගහක් තෝරලා මම මේක හතෝරනවා. පස්සේ මේ විදිහට ඔයාලට paint කරගන්න පුළුවන්. brush එකේ size එක අඩු වැඩි කරන්න ඔයාලට පුළුවන් keyboard shortcut එකක් භාවිත කරන්න. left bracket එකයි right bracket එකයි. මේ විදිහට ඔයාලට brushes paint කරගන්න පුළුවන්. ඉතින් අන්න ඒ විදිහට තමයි ඔයා ලේසියෙන් Photoshop වල brushes install කරගන්න. දැන් අපි කතා කරමු කොහොමද gradient install කරගන්න කියන එක. ඉතින් ඉස්සෙල්ලාම මේ විදිහට solid color එකක් ගහලා ඉන්න. දැන් මට ඕනේ මේක gradient එකක් දාගන්න. ඒකට මම blending options වලට ගිහිල්ලා මෙතන gradient overlay කියන එක select කරපුවාම ඒකේ ඔයාලට බලා ගන්න පුළුවන් gradient කියන එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙතන ගොඩක් gradients install කරලා දෙනවා. ඉතින් මෙන්න මේ gradients කොහොමද මේකට තව add කරගන්නේ? ඒ කියන්නේ ඔයාලට manually මෙතනින් gradients ඔයාලට කැමති විදිහට හදාගන්න පුළුවන්. නමුත් ඔයාලට එහෙම වෙලා යනවා නම් ඔයාලට පුළුවන් fitting gradients pack අරගෙන ඒවා use කරන්න. අන්න ඒකට තමයි දැන් මම කියලා දෙන්න යන්නේ. දැන් මම ගාව මෙතන gradients pack gold එක තියෙනවා, purple gradient pack එකක් තියෙනවා, blue gradient pack එකක් තියෙනවා. අන්න ඒ වගේ gradient packs ඔයාලට load කරගන්න පුළුවන් මෙතන. අර අපි ඉස්සෙල්ලා brush වල කරා වගේම තමයි. ඉතින් gradient pack එක load කරගන්න මම මෙතනදී යනවා Google එකේ free Photoshop gradients කියලා ගහගන්නවා. ඊට පස්සේ මම මෙතන resource boy කියන වෙබ්සයිට් එකේ Photoshop gradient එකක් download කරගන්නවා. මෙතනදී මම මෙන්න මේ Photoshop gradient එක install කරගන්නවා free download දීලා. හරි. ඒක මේ විදිහට download වෙනවා. ඊට පස්සේ අපිට extract කරගන්න තියෙන්නේ මෙතෙන් මෙන්න මේක right click කරලා extract here කියන එක දෙන්න. එතකොට ඒකත් මෙතෙන්ද extract වෙනවා. ඒක ඇවිල්ලා GRB ෆයිල් එක. ඒක අපි
ලෝඩ් කරගන්න ඕනේ ෆොටෝෂොප් එකට. මෙන්න මෙතනට ගිහිල්ලා ලෝඩ් කියන එක දීලා මේ විදියට මෙන්න මේක සිලෙක්ට් කරලා ලෝඩ් කියන එක දෙන්න. එතකොට අපිට බලා ගන්න පුළුවන් පල්ලෙහා මෙන්න මේ පැක් එක අපිට ග්‍රේඩියන්ට් පැක් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කැමති ග්‍රේඩියන්ට් එක තෝරලා මේක ඕකේ කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන ස්ටයිල් තියෙනවා. ඔයාලට ලිනියර් එහෙම නැත්නම් ලිනියර් කියන්නේ උඩින් ඉඳන් පල්ලෙහාට මේ කෙලින් අතට, රේඩියල් කියන්නේ රවුමට, ඊට පස්සේ ඇන්ගල්ස් තියෙනවා මේ, ඊට පස්සේ රිෆ්ලෙක්ටඩ්, ඊට පස්සේ ඩයමන්ඩ් කියන වේරියේෂන්ස් තියෙනවා. ආඩ මේවාගේ ස්කේල් එක අඩු වැඩි කරගන්නත් පුළුවන් මෙතනින්. ඊට පස්සේ ඇන්ගල් එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් අන්න ඒ විදිහට ඊට පස්සේ රිවර්ස් කරන්නත් පුළුවන් වුණා. ඉතින් අන්න ඒ විදිහට තමයි ආ ග්‍රේඩියන්ට් මේකට ෆොටෝෂොප් එකට ෆිටින් දාගන්නේ. හරි. දැන් අපි කතා කරමු කොහොමද සිංහල ටෙක්ස්ට් ෆොටෝෂොප් වල ටයිප් කරගන්න කියන එක. ඉතින් ඒකට ඔයාලට පුළුවන් සිංහල ෆොන්ට් පැක් එකක් ඉස්සෙල්ලා ඉන්ස්ටෝල් කරගන්න. ඉස්සෙල්ලාම ෆ්‍රී සිංහල ෆොන්ට් ඩවුන්ලෝඩ් කියලා මේ විදිහට සර්ච් කරගන්න. ඊට පස්සේ මෙතන එන වෙබ්සයිට් එකකින් අලුත් එකේ හරි මෙතන වෙබ්සයිට්ස් තියෙනවා. ඔය කැමති එකට ගිහිල්ලා මෙතනින් ඔයාලට කැමති ෆොන්ට් එකක් තෝරා ගන්න පුළුවන්. මම මෙතනදී මෙන්න මේ FM සංධ්‍යානි කියන ෆොන්ට් එක තෝරා ගන්නවා. ඊට පස්සේ මේක තප්පර ගානකින් ඩවුන්ලෝඩ් බටන් එක මෙතනින් අපිය වෙනවා. මෙන්න මේ විදිහට එමුන් නැත්නම් ආඩ මෙතන ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ මම මේක ඩවුන්ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ මෙතන TF ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙන්නේ. මේක ඕපන් කරලා ඔයාලට පුළුවන් මේක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් අන්න ඒ විදිහට ඉන්ස්ටෝල් කරාට පස්සේ ඔයාලා දැනට ෆොන්ට් එක ඉන්ස්ටෝල් කරලා තියෙනවා. දැන් ඒක ෆොටෝෂොප් වල ටෙක්ස්ට් ටූල් එකට ගියාට පස්සේ පාට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඒ ෆොන්ට් එකේ නම ගාපුවාම මෙන්න මේ විදිහට පෙන්නනවා ඒ ෆොන්ට් එක. හරිද? ඊට පස්සේ ආඩ එක සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට ටෙක්ස්ට් බොක්ස් එකක් ඇඳලා මේ විදිහට ඔයාලට ටයිප් කරගන්න පුළුවන් ඒ අකුරු වලින්. ඇත්තටම ඔයාලට මේක ටයිප් කරගද්දි අපි කීබෝඩ් එකේ ඉංග්‍රීසි අකුරු තියෙන විදිහට නෙවෙයි මේක ටයිප් වෙන්නේ. මේකට වෙනමම යුනිකෝඩ්ස් වගේක් එන්නේ. ඉතින් මේක ලේසියෙන් මේ විදිහට ටයිප් කරගන්න විදිහක් තියෙනවා. ඒක තමයි ඔයාලට පුළුවන් මේ විදිහට ඊසි සිංහල යුනිකෝඩ් කියන වෙබ්සයිට් එකට යන්න. එහෙම නැත්නම් ඔයාලට වෙන යුනිකෝඩ් කන්වර්ටර් වෙබ්සයිට් එකක් භාවිතා කරන්න පුළුවන් හෙලකුරු වගේ. හරි. ඉතින් මම මෙතනදී මේ පැත්තේ මට සිංග්ලිෂ් වලින් සිංහලෙන් වදින්න ඕන එක සිංග්ලිෂ් වලින් මේ පැත්තේ ගහනවා. මම ගහනවා බත් කනවා කියලා. ඉතින් මේ විදිහට බත් කනවා කියලා ගහපුවාම මේ පැත්තෙන් එනවා ෆොන්ට් එකට අදාළ යුනිකෝඩ් එක. දැන් මං අතනදී ෆොන්ට් එක තේරුවේ මොකද්ද? FM සංධ්‍යානි කියන එක. ඒකෙදි FM ෆොන්ට් එකක් තමයි ඒක. එතකොට මම මෙතන FM ගැමුණු ෆොන්ට් එක තෝරා ගන්නවා. ඊට පස්සේ මම මෙතනදී මේක Ctrl C ඔබලා කොපි කර ගන්නවා. හරිද? ඊට පස්සේ මට ෆොටෝෂොප් වලට ගිහින් මේක මේ විදිහට Ctrl V කියලා ප්ලේස් කරගන්න තියෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් බත් කනවා කියන එක වැදුණා. දැන් අපිට ඒක ඕන ෆොන්ට් එක ලොකු කරගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ කලර් එක වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට කැමති විදිහට. පස්සේ තව එක දේවල් මෙතනදී ටෙක්ස්ට් ප්‍රොපර්ටිස් වලට ගිහිල්ලා මේක ඉටැලික් කරන්න පුළුවන්. මෙහෙම කරන්න පුළුවන්. මෙතනදී ඕනනම් ඒක මෙහෙමයි. ඒක දැන් මෙතන බත් කනවා කියන එක ඔහොම ගැහුවොත් මෙතන එකට ඕවර්ලැප් වෙනවනේ. අන්න ඒක වෙනස් කරගන්න වට පුළුවන්. මෙතනදී 72 වගේ දුන්නාම මේ දෙක අතර ඉඩසක් එනවා. ටෙක්ස්ට් එකක් අතර තියෙන දුර. දැන් මේක වැඩි කරන්න වැඩ බලා ගන්න පුළුවන්. මේ ටෙක්ස්ට් එකට තියෙන දුර වැඩි වෙනවා. මේක සාමාන්‍යයෙන් බිංදුව වගේ තමයි තියාගන්න ඕනේ. හරි. ඔයාලට සාමාන්‍යයෙන් ස්ටයිල් කරගන්න ඕන ඒක ඕනනම් වැඩි කරගන්න පුළුවන්. මේ විදිහට. ඊපස්සේ මෙතනදී ඔයාලට ටෙක්ස්ට් එකේ height එක වැඩි කරගන්න පුළුවන්.
හරි ති අන්නේ විදිර තමයිවා ටෙක්ස්ටින් සෝල් කරගන්න ෆොටෝශොප් එකට ඒවගේම ක්‍රේඩියන්ස් දාගන්නේ ඒවගේම කොහොමද බ්‍රශ්ෂන් සෝල් කරගන්න ඉතින් අන්නේ තුනම ඉතිතරවාට තේරෙන් ඇති කියලා මක් පහරි ගැටලුවක් කාවනන් පල්ලැංකවෙන්ටත් දන්න මන් දන්න විදිට කියලා දෙන්න